ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඔන්න ඔයාලව අදත් ලයිෆ් විත් මధుවන්ති මගේ ලොග් එකට ඔන්න ඔයාලට පේනවා ඇති මං ඉන්නේ ගෙවත්තේ. ඉතින් ඔයාලට කියන්න ඕනේ මම ගෙවත්තේ වීඩියෝ එකක් ගේන්න හිතන් හිටියට මට ඒකට අවස්ථාවක් හම්බුනේ නැහැ. හැබැයි මම වගා කරන්න අරගෙන ටික දවසකට පස්සේ ඉඳන් මං වීඩියෝ ක්ලිප් එකතු කරා මේ ෆුල් වීඩියෝ එක හදන්න. ඉතින් මෙතන තියෙන්නේ ඒ වයින් සමහරක්. ඉතින් දැන් නම් කොරියාවේ සීතල කාලේ හින්දා මේ වගාවල් ගොඩක් වෙලාවට ගස් කොළන් මැරිලා දැන් විනාශ වෙලා තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මං වගා කරපු දේවල් වල මුල ඉඳන් දේවල් මේ වීඩියෝ එකේ නරඹන්න. ඉතින් එහෙනම් එන්න මාත් එක්ක බලමු මගේ පුංචි ගෙවත්තේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් මතක් කරනවා අවසාන වෙනකන් මේ වීඩියෝ එකේ රැඳිලා ඉන්න. ඉතින් අවසානෙට යන ගමන් ඔයාලගේ වටිනා අදහසක් කමෙන්ට් කරගෙන ලයික් එකක් කමෙන්ට් එකක් දාගෙන යන්නත් අමතක කරන්නත් එපා. එහෙනම් ගිහින් එන්න පරිස්සමෙන් සතුටින් ඉන්න. ආයිත් කියනවා අවසාන වෙනකන් වීඩියෝ එකේ රැඳිලා ඉන්න.